පුළුවන් ඔරිජිනල් එක ගන්න පුළුවන් කොපි එක ගන්න පුළුවන් කොපි එක රුපියල් 2500ක් වගේ වෙනවා ඔරිජිනල් එක වෙන්නේ රුපියල් 3300ක් වගේ ඉතින් මම ඔයාලට දෙනවා ෆ්‍රී කෝඩ් එකක් panda 0.49 කියන කෝඩ් එක මේ උඩින් වැටෙනවා ඇති මෙන්න panda 0.49 කියන කෝඩ් එක ඔයාලට පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මේ මයික් එක ඔයාගේ ගෙදරටම ගෙන ගන්න ලොකු ඩිස්කවුන්ට් එකක් ඒක අනිවාර්යයෙන් මේ කෝඩ් එක කියන අමතක කරන්න එපා ඔයා අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලනවත් අනිවාර්යයෙන් මයික් එකක් ගන්න ඉන්නේ ඉඳලා ඔය අනිවාර්යෙන් බෝයා මයික් එක ගැන අහලා ඉතින් ඒ වගේ තමයි ඔයගොල්ලන්ට අඩු මුදලට YouTube channel එකක් කරනවා නම් නැත්නම් මොකද online class කරනවා නම් ඉතින් ඔයාලට අඩු මුදලට ගන්න තියෙන එක මයික් එක තමයි මෙන්න මේ BOYA BY-M1 කියන්නේ. ඉතින් මගේ වීඩියෝ වල කලින් ඔයගොල්ලෝ දන්නේ නැති එක සද්ද යනවා එක noise ඇහෙන මම වීඩියෝ කරනකොට ඉතින් මම මාස 2ක් තිස්සේ විතර මයික් එකක් ගන්න හිතුවා මොකද්ද ගන්න මයික් එක කියලා. ගොඩක් professional YouTube channel පාවිච්චි කරන මයික් එකක් තමයි මේ BOYA මයික් එක කියන්නේ. ඉතින් මම හිතුවා මේක ගන්න තරම් ඉතින් මම මේ camera.lk එකේ search කරා. ඉතින් මෙන්න මේකේ මේ මයික් එක රුපියල් 7000ක් විතර camera.lk එකේ ඔයගොල්ලන්ට කියලා බලන්න පුළුවන්. ඉතින් එච්චර ගණන් වැඩි camera.lk එකේ මෙන්න මේ මයික් එක. ඊට පස්සේ මම Facebook page එක දාුවා YouTube channel එක ඔක්කොම කිව්වේ රුපියල් 3500ට කොපි එක අරන් දෙන්න කියලා. ඒ කියන්නේ මෙන්න මේ BOYA BY-M1 කියන එකේ කොපි එකකුයි ඔරිජිනල් එකකුයි වෙනවා. ඉතින් මෙන්න මේ කොපි එක ඔයගොල්ලන්ට රුපියල් 3300කට ගන්න පුළුවන් ඕනම කඩේක. ඉතින් මම අද ගෙනාවේ මෙන්න මේ ඔරිජිනල් මයික් එක. කියන්නේ මේ ඔරිජිනල් මයික් එක ලංකාවේ අඩු මුදලට ඒ කියන්නේ රුපියල් 3300කට වගේ ගන්න පුළුවන්. ඒ වගේ තමයි මම ෆ්‍රී කෝඩ් එකක් දෙනවා. මගේ වීඩියෝ එක බලලා ඔයාලා ෆ්‍රී කෝඩ් එක යාට කිව්වොත් එහෙම 3300 තවත් ගාණක් අඩු වෙනවා. ලොකු ඩිස්කවුන්ට් එකකුත් එක ඔයගොල්ලන් ගෙදරට මයික් එක දවස් දෙකක් ඇතුළත ගෙන්න ගන්න පුළුවන් වීඩියෝ එකක් තමයි මම අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඒගොල්ලෝද මට BOYA මයික් එකක් කිව්වා. ඉතින් මම අද කතා කරනවා මෙන්න මේක ඔරිජිනල්ද කොපිද කියලා කොහොමද හොයාගන්නේ. ඔයගොල්ලන් ගෙදරට ඔරිජිනල් එක ගෙන්න ගන්න ඕන මම ටෙලිෆෝන් නම්බර්ස් දෙනවා. මගේ ෆ්‍රී කෝඩ් එක දෙනවා. අනිවාර්යෙන් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි බලමු දැන් ඔයගොල්ලන්ට ඇහෙනවා ඉතින් මගේ වීඩියෝ වල පොඩ්ඩක් නොයිස් ඇති. ඉතින් මෙච්චර කල් මගේ වීඩියෝ වල ඇහෙන්නේ කැමරාවේ තියෙන මයික් එකකින් තමයි මම හැමදාම වීඩියෝ කරේ. නැත්නම් මෙන්න මේ මයික් එකෙන් තමයි මගේ වීඩියෝ රෙකෝඩ් වෙන්නේ. අපි එහෙනම් මේ මයික් එක රිවිව් කරලා මේ බොක්ස් එක ඇතුලේ අපිට මයික් එකත් එක මොනවද හම්බෙන්නේ. මෙන්න මේක ඔරිජිනල්ද කොපිද කියලා බලන්න මේ හැමදාම බලලා අපි එහෙනම් මෙන්න මයික් එක කනෙක්ට් කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ සවුන්ඩ් එක කොච්චර හොඳද කියලා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු මේ බොක්ස් එක ඇතුලේ අපිට මොනවද හම්බෙන්නේ මේක ඔරිජිනල් එකක්ද කොපි එකක්ද. එහෙනම් මේ හැමදාම අපි වීඩියෝ එකට ගිහින් කතා කරමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඔයගොල්ලන් මුලින් මෙන්න මේක තමයි මයික් එක බලා ගන්න වෙන්නේ. මෙන්න මේ විදිහට බොක්ස් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පොඩි බොක්ස් එකක්. ඉතින් ඒ වගේ තමයි මෙන්න මේ ක්ලිප් ඔන් මයික්‍රොෆෝන් එක. ඒ වගේ තමයි මෙන්න කන්ඩෙන්සර් මයික්‍රොෆෝන් එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා කන්ඩෙන්සර් මයික්‍රොෆෝන් ගොඩක්ම ක්වොලිටි එකකින් වැඩි. එක නොයිස් යනවා වටපිටාවේ ශබ්ද එනවා. ඉතින් මෙන්න මේ හින්දා මම කියන එක එච්චර ක්වොලිටි එකට ඔයගොල්ලෝ ඇහෙන්නේ. ඉතින් මෙන්න මේකේ තියෙනවා නොයිස් කැන්සලේෂන් එක. ඉතින් අපි අද කතා කරමු මේ මයික් එකේ බොක්ස් එකේ මුලින්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් BOYA ලැවලිය මයික්‍රොෆෝන් කියලා ඔයගොල්ලෝ මෙන්න මෙතන ගහලා දෙනවා. ඒ වගේ මෙන්න මෙතන ස්ටිකර් එකක් තියෙනවා පේනවා ඇති. මේ මගේ ස්ටිකර් එක නම් පොඩි කැලලා මෙන්න මෙතන ගියා. මෙන්න මෙතන පොඩ්ඩක් එහා පැත්තේ තියෙනවා දම් පාට වගේ එකක්. මෙන්න මේ හීරුවට පස්සේ යනවා QR කෝඩ් එක. මෙන්න මේ QR කෝඩ් එක අපි ස්කෑන් කරාට පස්සේ අපි යනවා වෙබ්සයිට් එකට. මෙන්න මේ QR කෝඩ් එක ඔරිජිනල් BOYA එකේ තියෙන ඒක තමයි කොපි BOYA එකේ තියෙනවා. ඉතින් ඔයාලට කවුරු හරි BOYA මයික් එකක් දෙනවා නම් මෙන්න මේක ඔරිජිනල් එක කියලා. ඉතින් මෙන්න මේ QR ස්ටිකර් එක තිබ්බා කියලා ගන්න එපා. මොකද කොපි එකේ ඔරිජිනල් එකේ දෙකේම මෙන්න මේ ස්ටිකර් එක තියෙනවා. ඉතින් මේ ස්ටිකර් එක හූරලා ඔයාලට පුළුවන් ඔරිජිනල් BOYA සයිට් එකට ගියොත් මෙන්න මේක ඔරිජිනල් එකක්. ඒ වගේම කොපි එක ගන්න ඔයා යන්නේ thank you කියලා පොඩි වෙබ්සයිට් එකකට යනවා. එතනින් ඔයගොල්ලෝ නැවතෙනවා. ඉතින් එන්න විදිහට තමයි කොපි එකයි ඔරිජිනල් එකයි හොයාගන්න. ඉතින් මේ බොක්ස් එක ගැන මුලින්ම ස්ටිකර් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ මයික් එක මෙන්න මෙතන ෆොටෝ එකක් තියෙනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේක කම්පැටිබල් වෙනවලු වගේම කම්පියුටර් එකට PC එකට ලැප්ටොප් එකට ටැබ් එකට ඒ වගේම ඕනම කැමරාවකට මේක කම්පැටිබල් වෙනවා කියලා මෙන්න මෙතන කියලා තියෙනවා. ඒ වගේම අපිට පිටිපස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේකත් එක්ක හම්බෙන්න දේවල් මොනවද කියලා. ඒ වගේම මෙන්න මේක omni directional condenser microphone එකලු. ඉතින් ඒ කියන්නේ ඔයගොල්ලෝ මයික් එකේ කතා කරනකොට අපි සාමාන්‍යයෙන් මේ විතර මයික් එකක් ගත්තට පස්සේ ඉස්සරහ ටික විතරයි සාමාන්‍යයෙන් ඇහෙන්නේ. ඉතින් මෙන්න මේ මයික් එකේ වටේම තියෙන ටික ඇහෙනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. කිසිම noise එකක් මෙන්න මේකට ඇදලා ගන්න නැහැ කියලා තමයි මේගොල්ලෝ මෙතනින් කියන්නේ. අපි බලමු මෙන්න මේ කතාවල් ඇත්තද කියලා. මගේ මයික් එක කනෙක්ට් කරලා මම අන්තිමට පෙන්නන්න කොහොමද සවුන්ඩ් එක. ඉතින් සවුන්ඩ් එක හොදලා අනිවාර්යයෙන්ම යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මෙන්න මේ ටික තමයි මේ බොක්ස් එකේ බලා ගන්න ඉන්නේ. පොඩි බොක්ස් එකක් තමයි හම්බෙන්නේ. ඉතින් ඒතර මම මේක unbox කරගන්න. මේ විදිහට තමයි අපිට මේක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මුලින්ම බලා ගන්න පුළුවන් අපේ BOYA මයික් එක ලෙදර් කවර් එක දාලා තියෙන උගලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේක ගැන අපි ඊළඟට කතා කරමු. බලමු මුලින් මේක ඇතුලේ තියෙන දේවල් මොනවද කියලා. BOYA මයික් එකයි ලෙදර් කවර් එකකුයි ඔයගලන්ට මෙන්න මේකත් එක්ක හම්බ වෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතන ඔයගලන්ට හම්බ වෙනවා යූසර් මැනුවල් එකක්. යූසර් මැනුවල් එකක් හම්බ වෙන මේක යූස් කරන්නේ කොහොමද කියලා මෙන්න මේ වගේ හැමදාම මෙන්න මේ යූසර් මැනුවල් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේකත් එක්ක හම්බ වෙන වොරන්ටි කාඩ් එක. මෙන්න මේ ඔරිජිනල් එකේ තමයි වොරන්ටි කාඩ් එක හම්බෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේකත් එක්ක හම්බ වෙන ඔයගලන් කොලර් එකට වගේ ක්ලික් කරගන්න පුළුවන් පොඩි ක්ලිප් එකක් හම්බ වෙනවා මයික් එක. ඒ වගේම තමයි ඔයගලන්ට බැටරි එකක් හම්බ වෙනවා. මෙන්න මේ විදිහට සීල් කරපු කවර් එකක් ඇතුලේ බැටරි එකක් එනවා. ඒ වගේම සිලිකන් පැකට් එකකුත් මෙන්න මේකත් ඇතුලේ ඔයගලන්ට දාලා එවනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ බොක්ස් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් වෙන කිසිම දෙයක් නැහැ වෙන බොක්ස් එක ඇතුලේ.
ඉතින් මෙන්න මෙතන user manual එක ගැන අපි මුලින්ම කතා කරලා වැඩක් නැහැ. මෙන්න මේක ඉතින් වැඩි කියවන්නේ නැහැ. මෙන්න මේක අයින් කරමු. ඊළඟට warranty card එකක් තියෙනවා. දැන් අපි යමු BOYA mic එක ගැන කතා කරන්න. මෙන්න මෙතන තමයි ඔයාලට BOYA mic එක බලා ගන්න පුළුවන්. leather cover එකක් ඇතුළේ තමයි මේ BOYA mic එක දාලා ඉන්නේ. mic එක ඔයාලට කොහේ හරි දාගෙන යනකොට කොහේ හරි travel කරනකොට ඔයාලට ලේසියෙන්ම BOYA mic එක මේ විදිහට දාගෙන යන්න පුළුවන්. හොඳ bag එකක් ඇතුළේ තමයි ඔයාලට මේ BOYA mic එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් අපි BOYA mic එක එළියට අරන් බලමු. මෙන්න මේ විදිහට මෙතන BOYA mic එක ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තමයි BOYA mic එක එන්නේ. ඉතින් මේකත් එක්ක අපිට හම්බ වෙන noise cancellation අර පොඩි උලන් වගේ දේවල් එනකොට ඒ හැමදාම අපි cancel කරලා නැති කරන පොඩි ස්පොන්ජ් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ අපි මේ BOYA mic එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට BOYA cover එකක් එක්කම. ඉතින් මෙන්න මේ කියන්න ඕන දෙයක් තමයි මෙන්න මේක මීටර් 6ක් තියයි. ඉතින් ගොඩක් කට්ටිය කැමරාව වලින් වීඩියෝ කරනකොට කැමරාව ගොඩක් දුර දිහා තමයි වීඩියෝ කරන්නේ. ඉතින් අපිට ගන්න වෙන්නේ නැහැ. අපි භාවිත කරන mic එකේ වයර් එක එච්චර දිග නැති හින්දා. ඉතින් මෙන්න mic එක වලට බලා ගන්න පුළුවන් මීටර් 6ක් දිග වයර් එකක් තමයි මෙන්න mic එකේ තියෙන්නේ. ඒ වගේම තමයි condenser microphone එකක් තමයි මෙතන බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙන්න මේ power supply ගැන කතා කරොත් නම් මෙන්න මේ විදිහට වඩා ඇලුමිනියම් වලින් මේ power supply එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන තෝරන BOYA ලාංඡනය බලා ගන්න පුළුවන්. ඒ වගේම වඩා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා කැමරා කියලා දෙනවා. ස්මාර්ට්ෆෝන් කියලා දෙන මේ කැමරා කියන එක දැම්මට පස්සේ ඔයාලට අනිවාර්යෙන් බැටරියක් යූස් කරන්න වන හමුණා මෙන්න මේ වගේ බැටරි එකක්. මේ බැටරි එක ඔයාලට මෙන්න මේ mic එකට දා ගන්න පුළුවන්. නැත්නම් ස්මාර්ට්ෆෝන් එකෙන් වීඩියෝ කරනවා නම් ඔයාලට කිසිම බැටරියක් අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ ස්මාර්ට්ෆෝන් කියන ස්විච් එක දාලා යූස් කරන්න පුළුවන්. ඉතින් මම කියනවා මේ බැටරි එක ඔයගොල්ලෝ මෙන්න මේකට දාගන්නේ කොහොමද කියලා. මෙන්න මේක ඔයාලට පුළුවන් මේ විදිහට කරගලා මෙන්න මේක ගලවගෙන මෙන්න මෙතන ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට හම්බෙච්ච බැටරි එක යූස් කරන්න. ඉතින් මේ බැටරි එක ලේසියෙන් බහින්නේ නැහැ. පොඩි කරන්ට් එකක් තමයි මෙන්න මේකෙන් යන්නේ. ඉතින් මෙන්න මේක දිගටම පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් බැටරි එක බහින්නේ නැහැ. ඉතින් මෙන්න මෙතන තමයි මේක ඇලුමිනියම් වලින් තමයි බලා ගන්න පුළුවන්. ඔයාලා ඉතින් මේක බිම් වැටුණා කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඇලුමිනියම් වලින් හොඳට හදලා තියෙනවා. BOYA ඔරිජිනල් එක හින්දා. ඒ වගේ මට මෙන්න මේ කවර් ඇතුලේ මොකද්ද තියෙනවා අපි බලමු මොකද්ද කියලා. මෙන්න මේ කන්වර්ටර් එක වෙන්න ඕනේ. ඔයාලට හම්බ වෙනවා මෙන්න මේ mic එක ඕනම amp එකකට ඔයගොල්ලන්ට plug කරගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ ලොකු amp එකකට උනනම් ඔයාගේ mic එකේ plug එක මෙන්න මෙතනට මේ විදිහට connect කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ඕනම amp එකකට plug කරලා මෙන්න මේක ඔයගොල්ලෝ mic එක භාවිතා කරන්න. ඉතින් මෙන්න මේක තමයි mic එකේ කියන්න තියෙන දේවල් ටික. එහෙනම් අපි බලමු මෙන්න මේ mic එක ගැන මම හැමදාම කිව්වා කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලන් ඇත්තේ මෙන්න මේක audio quality එක බලන්න. එහෙනම් අපි බලමු මෙන්න මේක audio quality එක කොහොමද කියලා. ඉතින් ඔන්න දැන් ඔයගොල්ලන්ට මාව ඇහෙන්නේ මෙන්න මේ BOYA mic එකකින්. ඉතින් මම BOYA mic එක මෙන්න මෙතනට set කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති මම හිතනවා හොඳ quality sound එකක් ඇහෙනවා ඇති කියලා. මම මුලින් භාවිතා කරපු sound එකක පොඩි noise ගතියක් නැතුව ඉතින් මම හිතනවා හොඳට ඇහෙනවා ඇති කියලා sound එක. ඉතින් ඉන්නේ පළවෙනි පාරට තමයි මෙන්න මේක check කරන්න. ඉතින් මමවත් දන්නේ නැහැ මෙන්න මේක sound එක කොහොමද කියලා. ඉතින් ඔයා තීරණය කරන්න මෙන්න මේ mic එක ගන්නවද නැද්ද කියලා. මෙන්න මේක sound එක හොඳද නැද්ද කියලා ගොඩක් professional channel පාවිච්චි කරන්නේ මෙන්න මේ BOYA mic එක. ඉතින් ඔයාත් හිතනවනේ මේ mic එක හොඳයි කියලා වඩ පුළුවන් මෙන්න මේක ඔයගොල්ලන්ගේ ගෙදරටම ගෙන්න ගන්න ඕන නම් ඔයාට දැන් වැටෙනවා තියෙන ටෙලිෆෝන් නම්බර් එක. මේ ටෙලිෆෝන් නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාට කියන්න පුළුවන් මේ mic එක ඕනේ කියලා. ඉතින් ඔයාට පුළුවන් original එක ගන්න පුළුවන්, copy එක ගන්න පුළුවන්. copy එක රුපියල් 2500ක් වගේ වෙනවා. original එක වෙන්නේ රුපියල් 3300ක් වගේ. ඉතින් මම ඔයාලට දෙනවා free code එකක් panda 0.49 කියන code එක මේ උඩින් වැටෙනවා ඇති. මෙන්න panda 0.49 කියන code එක ඔයාලට පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මේ mic එක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න ලොකු discount එකක්. ඒක අනිවාර්යයෙන් මේ code එක කියන අමතක කරන්න එපා. ඔයා මගේ වීඩියෝ එක බලලා ආවා කියලා කිව්වොත් එම අනිවාර්යයෙන්ම ලොකු discount එකක් එක්ක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම දරස් එකේ බැලුවා රුපියල් 3500ක් විතර මෙන්න මේ copy එක. ඉතින් මට copy එක 2500කට ගන්න පුළුවන්. ඒ වගේම original එක 3300කට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති mic එක ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම code එක use කරන් ටෙලිෆෝන් නම්බර් එක මෙන්න මෙතන යනවා. ඉතින් මගේ මුලින් වීඩියෝ වල sound එකට වඩා දැන් sound එක හොඳයිද කියලා අනිවාර්යයෙන්ම adding comment එකක් දාගෙන යන්න. වීඩියෝ එක අනිවාර්යයෙන්ම like කරන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ YouTube channel කරන යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම mic එකක් ගන්න බලාපොරොත්තු වෙන යාළුවෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අද ඉතින් මගේ හැම වීඩියෝ එකකටම භාවිතා වෙන්නේ මෙන්න මේ mic එක. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. thank you වීඩියෝ එක බලුවට.